එහෙනම් good morning. මම ඔයාලට ඊයේ කිව්වා ඊයේ මම බලාපොරොත්තුෙන් ඉන්නවා කියලා ඉන්න මේ රැක් එක ගහලා ඉවර කරන්න. ඒ වගේම මේකේ ඊතර තිබුණ කණුවක් ගහනවා කිව්වා. ඊට පස්සේ මෙන්න මෙතන එකක් ගහන්නවා කිව්වා මට ඒක ගහගන්න බැරි වුණා. ඉතින් මම අද මේ පිටිපස්ස කෑල්ලත් ගහලා ඉවර කරනවා. ඊට පස්සේ පිටිපස්ස කෑල්ල ගහලා ඉවර කරලා මේකේ තව තියෙනවා මේ මෙන්න මේ විදිහට ඇලුමිනියම් ටිප් දාන්න. ඒ කියන්නේ මේ පතුරු දාලා හයි කරන්න තියෙනවා, තද කරන්න ටික. ඉතින් ඒකත් කරනවා. ඒක කරලා ඉවරලා අද මේකේ පැරට් ලෑලි ගහන්න පටන් ගන්නවා. පැරට් වලින් ගලවගත්ත ලෑලි ගහලා මේකේ ඊතුරු ෆිනිෂින් පැත්ත අද මම පටන් ගන්නවා. ඉතින් අද නම් ඒක කරගන්න පුළුවන්. මොකද මේකට මහ ලොකු වෙලාවක් යන්නේ. ඊට පස්සේ මේවා ටිකටත් මහා ලොකු වෙලාවක් යන්නේ නැහැ. 12 1 වගේ වෙනකොට අපිට මේවල ලෑලි ගහන්න පටන් ගන්න පුළුවන්. තව එකක් කරා. මේ අතරමැදින් මේවට ලී ගහලා මේක අර හයි වැඩි වෙන. මොකද දැන් මේක පොඩ්ඩක් අර ආධාරකයක් තිබ්බේ නැහනේ. ඉතින් ඒ නිසා අතරමැදින් ලීපටි ගහලා මේකේ හයියත් වැඩි කරා. දැන් ඒ ඔක්කොම හරි. හරි එහෙනම් good morning. අද චතුරාර්ය දවස කවද්ද? දිනේ? හරි good morning. අද සැප්තැම්බර් 17 වෙනිදා. ඉතින් මම ඊයේ කිව්වා මෙතන දෙපැත්තේ මේ ලෑලි ටික ගහලා ඉවර කරනවා කියලා කිව්වා. ඉතින් ඒව ටික ඒවට ගහලා ඉවර කරා. ඊට පස්සේ මම කිව්වා මේ දෙපැත්ත ගහන්න පටන් ගන්නවා කියලා. ඒක කරගන්න හම්බුනේ නැහැ. ඉතින් අද පටන් ගන්නෙ ඒ දෙපැත්තේ ඒ කියන්නේ බාත් රූම් එකේ මෙන්න මේ කොටස තමා ගහන්නේ.
මං හිතන් ඉන්නවද කොහොම හරි කරලා බාත්රූම් එක සම්පූර්ණයෙන්ම ගහලා ඉවර කරනවා කියලා. ඉතින් හෙට උදේට මං කියන්නම් මං ඒක කරාද නැද්ද කියලා මම දැන් කරන්න ඉන්නේ. පැලට් කපලා මේ පැත්තෙන් ඇතුල් පැත්තෙන් සම්පූර්ණ මේ තුන් පැත්තටම ගහනවා. ගහලා දැන් අපි දන්නවනේ පැලට් වලින් බාත්රූම් එක හදන්න බෑ තෙමුනට පස්සේ මේක දිරනවා කියලා. ඊට පස්සේ ඒක උඩින් තමයි මේ ක්ලැඩින් එක ගහන්නේ. පැලට් එක උඩින් ක්ලැඩින් එක ගහනවා මොකද හයියට තියෙන්නත් ඕන හින්දා. ඉතින් එහෙම තමයි වෙන්නේ වැඩේ අද. ඉතින් මම එහෙනම් හෙට උදේට කියන්නම් පෙන්නන්න මේක ගහලා ඉවර කරලා.